ජීවමානව ජේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමින් අද දවසේ මා ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. ස්වාමින් වහන්සේගේ ප්‍රීතිය, සතුට, සමාදානය සමග දෙවියන් වහන්සේගේ සියලුම ආශිර්වාද පිරුණු දවසක් වේවා කියලා. ආමෙන්. ප්‍රමෝන්තින අපි දේවාක්‍යට හැරෙමු. යසායා 61 10 පදේ. මම ස්වාමින් වහන්සේ තුළ බොහෝසේ ප්‍රීතිවන්නෙමි. මාගේ ආත්මය මාගේ දෙවියන් වහන්සේ තුළ සන්තෝෂ වන්නේය. මංසද මනාලයා පූජක මකුටයක් දමා ගන්නාක් මෙන්ද, මනමාලිය ඇගේ ආභරණ පළඳ ගන්නාක් මෙන්ද, උන්වහන්සේ ගැලීම නැමැති වස්ත්‍ර මට පළඳු සේක, ධර්මිෂ්ඨකම නැමැති සල්වද මට පෙරූ සේක. ආමෙන්. ප්‍රමෝන්තිනි, අපි මේකට මාත්‍රයක් වදා ගනිමු. ආත්මික වස්ත්‍ර, ආත්මික වස්ත්‍ර. අපි වස්ත්‍ර ඉදිරියේදී අපි බලන්ට යනවා. අද දවසේ ඉඳලා අපි ආරම්භ කරමින් ඉදිරියට බලන්ට යනවා මේ ආත්මික වස්ත්‍ර මොනවාද කියන එක. පළමු වස්ත්‍රය තමයි, ආත්මික වස්ත්‍රයෙන් පළමු වස්ත්‍රය තමයි ගැලවීමේ වස්ත්‍රය. ගැලවීමේ වස්ත්‍රය, තේරුණාද? ඒතර ගැලීමේ වස්ත්‍රය අපි බලන්ට යනවා. 61:10 කියනවා, ගැලීම නැමැති වස්ත්‍රය මට පැනදූසේක. ගැලීම නැති වස්ත්‍රය. දැන් වස්ත්‍රයක් කිව්වම ඒක ඇඳුමක්නේ. දැන් ඇඳුම ඇවිල්ලා ඇඳ පැළඳ ගැනීමක් සිදු වෙන්න ඕනේ. ඔබට යම් කිසි කෙනෙක් යම් ඇඳුමක් වස්ත්‍රයක් දුන්නාම, ෂර්ට් එකක් දුන්නාම, ඔබට කලිසමක් දුන්නාම, ඔබට බ්ලවුස් එකක් ස්කර්ට් එකක් දුන්නාම, ඔබ මොනවද කරන්න ඕනේ? ඒක පැළඳ ගන්න ඕනේ. ඒක ඇඳ ගන්න ඕනේ. ඒතර ඇඳ ගැනීම සිදු වෙන්නේ අර ඇඳන් හිටියව වස්ත්‍රයේ ගලා දැමීමෙන්. ඒක උඩින් ඇඳ ගන්න යන්නේ නැහැ. දැන් මේ ගැලීමේ වස්ත්‍රයේ පළමු එක තමයි ගැලීමේ වස්ත්‍රය. අපි ගණන් යන්නේ ආත්මික වස්ත්‍රය ගැන. ගැලීමේ වස්ත්‍රය තමයි පළමු එක. ඒතර අපේ ජීවිතේ මෙච්චර කාලයක්, ඒ කියන්නේ යේසු ක්‍රිස්තුස් වහන්සේ පිළිගන්න පෙර, අපේ ජීවිතේ තිබුණේ පෞකාර ජීවිතයක්, පෞකාර වස්ත්‍රයක්. කිලුටි වෙලා ගඳ ගන්න වස්ත්‍රයක් තමයි අපිට තිබුණේ. අපේ ජීවිතේ ඉතාම අප්‍රසන්න විදියට තිබුණා. අපේ ජීවිතේ ඉතා කිලුටු විදියට තිබුණා. එතකොට දුඟදක් අපේ ජීවිතෙන් හැමුවා. හැබැයි ඒක අපට දැනෙන්නේ නැහැ. දැන් කිලුටු වස්ත්‍ර ඇඳගෙන ජරා වස්ත්‍ර ඇඳගෙන ඉන්න මිනිස්සයාට ඔහුගේ ජරාව පේන්නේ නැහැ. ඔහුට ඔහුගේ ඒකේ ඒ ගඳ දැනෙන්නේ නැහැ. ඒක පේන්නේ පිටාස්තරයට, ඒක ගඳ දැනෙන්නේ පිටාස්තරයට. තේරුණාද? දවකර බලන්ටක සමහර තැන්වල ගියාම කොච්චර කිලුටු වස්ත්‍ර ඇඳන මිනිස්සු යම් යම් තේවල රෙදී ඉන්නවද කියලා. අපි ගරාජ් එකට ගියොත් බලන්ට, ගරාජ් එකේ මිනිස්සු බීම දිග ඇදිලා ඒ වාහනයට රින්ගල කරන වස්ත්‍ර කොම් ජරා වෙලා. ඒ අපිට එක පිළිකුලක්, අප්‍රසන්නක්. හැබැයි ඌට එක ගාණක් නැහැ. ඒ වගේ තමයි ගැලීම ලබන්ට පෙර කිසිම මිනිස්සුකට තමන්ගේ ජීවිතය ගැන වැටහීමක් නැහැ, තේරුම් ගැනීමක් නැහැ, අවබෝධයක් නැහැ, ගඳ ගන්න කියලා දැනෙන්නේ නැහැ, තමන් කිලුටු වෙලා අපිත්‍රලා ඉන්නවා කියලා ඒත් තමන්ට තේරෙන්නේ නැහැ. තේරෙනවද? ඒක තේරෙන්නේ අන් අයට, බලන් ඉන්න අයට. දැන් මත්පැන් බොන මිනිස්සුන්ට පේන්නේ නැහැ මත්පැන් බීලා එයා ජහා ජරා ජීවිතයක් ගත කරනවා කියලා. මද්ද්‍රව්‍ය ගන්න මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ මද්ද්‍රව්‍ය අරගෙන ජීවිතය නාස්ති කර ගන්නවා කියලා. ඒක පේන්නේ බලන් ඉන්න මනුෂ්‍යයාට. මේ මනුෂ්‍යයාගේ ජීවිත කොච්චර කාලකන්නිද, කොච්චර අවාසනාවන්ත ජීවිතද මේ මනුෂ්‍යයා ජීවත් වෙන්නේ කියලා බලන් ඉන්න මිනිහට මේක තේරෙන්නේ. ඒ වගේ අපේ ජීවිතත් ඔහොම තිබුණා. නැතුව නෙමෙයි තිබුණා, ඔබටත් මටත් එහෙම ජීවිතයක් තිබුණා. නමුත් යේසු ක්‍රිස්තුස් වහන්සේ අපිට කොච්චර ප්‍රේම කළාද කියනවා නම්, උන්වහන්සේගේ ජීවිතයේ කුරුසයක් මත පූජා කර උන්වහන්සේගේ ලේ වලින් ඔබමාව මිලදී ගත්ත පමණක් නෙවෙයි, අපි ස්වාමින් වහන්සේ ජීවිතේ පිළිගත් අවස්ථාවේදී අපි පාපේ කියා සිට අපි පාපිත වෙන මොහොතේදී යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපට ක්ෂමා කළා පමණක් නෙවෙයි, අපේ ජහජරා ජීවිතයේ කිලුටකම, ඒ අපරිසිදුකම, අපවිත්‍රකම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අමීල රුධිරෙන් සෝදලා අප පවිත්‍ර කරලා ගැලවීමේ වස්ත්‍රය අපට හඳුනු ලැබුවා.
දැන් මං විශ්වාස කරනවා ගැලීමේ වස්ත්‍රය අඳගෙන තමයි ඔබ සිටින්නේ කියලා. තේරුණාද? දැන් මේ ගැලීමේ වස්ත්‍රය කිලුටුන කර ජීවත් වීම තමයි වැදගත්. දැන් බලන්න පාසල් යන ළමයි සුදුට සුදු ඇඳගෙන යන පොඩි ළමයි හොන් ගෙදර එන්නේ මඩ නාගන දුවිල නාගන බිම පෙරලිලා නේද? කී වස්ත්‍ර කිලුට කරන් තමයි එන්නේ. ඒ නිසා සමහර අය මොකද කරන්නේ? ඇඳුම් දෙකක් තියන් ඉන්න ළමයට අන්දන්න අරගෙන කිලුට කරන් ආව මේක හොදලා ඊළඟ ඇඳුම අන්දලා පවෝදා යවනවා. ඒ ළමයා නිතරම කිලුට කර ගන්නවා. ඉතින් අපේ දෙමාපිය අම්මගේ වැඩේම ඒව හොදෝද නැවත මැදලා අන්දනවා. අම්මගේ වැඩේ පිරිසිදු කරනවා. දැන් ඒ වගේ තමයි සමහර ජීවිත නිතරම තමන්ගේ ගැලීමේ වස්ත්‍රය කිලුට කර ගන්නවා. දැන් කොහොමද පොඩි ළමයා කිලුට කරගන්නේ? බිම පෙරලෙනවා, බිම වැටෙනවා, බිම ඉඳ ගන්නවා. උතර ජරාව එයා මේ අතින් අල්ලනවා. ඉතින් මේ වගේ යාගේ ඇඳුම එයා කිලුට කර ගන්නවා. සමහරට අතේ තියෙන ජරාව කමිසෙන් පිය ගන්නවා. එමුනේ පොඩි ඔක්කොම කරන්නේ. උතර සමහර අය ගැලීමට ඇවිලත් ඕකම කරනවා. ආ ජරාවලේ වැටෙනවා, බිම වැතිරෙනවා, මඩ ගා ගන්නවා, දුවිල නා ගන්නවා. ඉතින් මේම කරනවා. එතකොට යේසු ක්‍රිස්තුස් වහන්සේ අර අම්මයාගේ ඇඳුම පිරිසිදු කරන්න ආසේ උන්වහන්සේ ගිල්ලේ සමත් වෙනවා නිතරම අපි සෝදලා අප පවිත්‍ර කරන්ට. ඉතින් ප්‍රේමවන්තින අපි ගැලීම ලබාගෙන ගැලීමේ වස්ත්‍රය හැඳගත්තාට පමණක් මදි. ඒක නිරතුරුවම පිරිසිදුව තබා ගැලීම ඉතා වැදගත්. දබන්න සමහර ලොකු ළමයි ඇඳන්ගේ විදියටම ඒ ඇඳුම තියෙනවා ඉස්කෝලේ. ආ මඩවලේ නටන්නේ නැහැ, මතර මේ බිම පෙරලෙන්නේ නැහැ, ඒ වගේ කරන්නේ නැහැ. ඇඳුම ලස්සනට තියාගෙන ඉන්නවා. නුත් පොඩි ළමයි එම නෙවෙයි. ඉතින් සමහර කිතුණු පොඩි ළමයි වගේ තමයි ඇසිරෙන්නේ. හරි, ඔය ජා ජරාව ගහ ගන්නවා, වැටෙනවා. එතකොට ඒගොල්ලන්ව නිතර නිතර පාලකතුමා නායකය සේවය කරන අය ඒගොල්ල පස්තරට ගෙලෙවිත් යේසුස්වහන්සේගේ ලේන් සේදින්න සලස්සනවා. ති යේසුස්වහන්සේගේ බලවත් අනුකම්පාවෙන් ඔන්න සෝදමින් ඒ අය පවිත්‍ර කරනවා. මතක තබා ගන්න ඔබ ඔබ ගැලීමේ වස්ත්‍රයක් ඇඳගත්තා එක කිලුට වෙන්න පුළුවන් කියලා මතක තියාගන්න ඕනේ. කිලුට වෙන්නේ නැහැ කියලා හිතන්න එපා, කිලුට වෙන්න පුළුවන්. එහෙනම් කිලුට නොවි තබා ගැනීම ඔබගේ වගකීම. සීකල්පනාවෙන්, සීබුද්ධියෙන්, ඥානවන්තව ඒක කිලුට නොවන ආකාරයෙන් පළඳගෙන නැවත ඒ විදිහටම හැසිරීම ඒක ඔබගේ වගකීමක්. අර සමහර ලොකු ළමයි උදේ ගිය විදිහටම නැවත දවල්ට එනවා. ඒ වස්ත්‍ර කිලුට කරගන්න නැතුව අන්නේ වගේ ඥානවන්ත ඔබගේ ගැලීම ආරක්ෂා කරගන්න. මෙතන කියන ඒ ප්‍රීතිය, ගැලීමේ ප්‍රීතිය ස්වාමින් වහන්සේ මට දුන්නා කියලා කියනවා. මගේ ආත්මයේ දෙවියන් වහන්සේ තුළ සන්තෝෂ වෙනවා. දැන් මේක අපිට කලින් තිබුණේ නැහනේ. ගැලීමේ ප්‍රීතිය කියනක අපිට තිබුණේ නැහැ. තිබුණේ ලෝකී ප්‍රීතියන්, తాවකාලික ප්‍රීතියන්. උතල මෙතන කියනවා දෙවියන් වහන්සේ මට සන්තෝෂය දුන්නා. අපි ගැලීම ලැබුවාම දෙවියන් වහන්සේ අපට බලව සන්තෝෂයක් ලබා දී තිබෙනවා. අපි ඒ නිසා නද ප්‍රීතිය ජීවත් වන්නේ. ඒ නිසා මේවා රැක ගැනීම ඔබගේ වගකීමක්. ආමෙන්. අපි ඉදිරියේදීත් බලන්න යන ආත්මික වස්ත්‍ර, ඉතුරු වස්ත්‍ර මොනවද කියලා අපි බැලුවේ. පළමුව එක තමයි ගැලීමේ වස්ත්‍රය. ආමෙන්. අපි ආඥා කරමු. ප්‍රමන්ත දෙවිපියන් මේ වහන්සේ ශ්‍රීතිමේ වචන ගැන අපි අද බැලුවා. ගැලීමේ වස්ත්‍රය ගැන සෝන අපගේ කිලුට වස්ත්‍රය අහක දමලා ගැලීමේ වස්ත්‍රය අපට පළඳගන්න බොදුනා යුද ප්‍රස්ථාන නිසා ස්තුති. මේක රැකගන්න බාපට උපකාර කළ මැන බිරණේ සංසගේ නාමයෙන් ආමෙන්.